අයිබෝන් කතා කරන පොත් එක්කයි අපි අද දවසේදීත් කතා කරන්නේ. අපි කෘතියක් මුද්‍රණය කරාම මේක ජනගත කරනකොට බොහොම සුවිශේෂී අවස්ථාවක් වෙනවා. ඒ නිසා වෙන්න තමයි පසුගිය කාලේ මුළුල්ලේම මේ අලුතින් කෘතියක් නිර්මාණය වුණාම ඒ කෘතිය ජනගත කරන අවස්ථාවන් වලදී කතා කරන පොත් වැඩසටහනේ නිරුත් ඉඩකඩ සලසා දෙන්නේ ඒ ජනගත කිරීමේ උත්සවය පිළිබඳව ඔබට දැක බලා ගන්නට. පසුගිය දවසක එහෙම අවස්ථාවකට මට සහභාගී වෙන්න ඉඩකඩ ලැබුණා තනියාමයේ කියන කෘතිය ජනගත කරන අවස්ථාවට. ඉතින් තනියාමයේ නව කතාව නිර්මාණය කරන්නේ නීතිඥ කපිල ගාමිණී ජයසිංහ මහත්මයා. ඉතින් අපි කාලාන්තරයක් ඔහුව බොහොම හොඳින් දැන හඳුනන මාධ්‍යවේදියෙක් විදිහට තමයි කටයුතු කරන්නේ. අදටත් ඒ මතකය අපිට තියෙනවා. ඒ නිසා මේ තනියාමයේ කියන නවකතාව ඇතුළුව තවත් නිර්මාණ කීපයක්ම තියෙන ඔහු විසින් රචනා කළ අද අපි හිතුවා කතා කරන පොත් වැඩසටහනෙන් කපිල ගාමිණී ජයසිංහ මහත්මයාත් සමඟ කතා කරන්න ඔහුගේ නිර්මාණ පිළිබඳව. ආයිබෝන් ඔබට. ආයිබෝන් අසන්තු. හොඳයි, අපි කාලයකදී ඔබව දකින්නේ රූපවාහිනී ප්‍රවෘත්ති නිවේදකයෙක් විදිහට දකිනවා. ඒත් එක්කම විවිධ කාලීන වැඩසටහන් සහ සමාජයට යහපත් වන බොහෝ දේවල් කරපු කෙනෙක් හැටියට රූපවාහිනී මාධ්‍යයේදී අපි දකිනවා. ඊට පස්සේ කාලයකදී ඔබ නීතිඥවරයෙක් විදිහට අපි කටයුතු කරන බව දැනගන්නවා. නැවතත් ඔබ දැන් මේ තනියාමයේ කෘතිය හරහා අලුතෙන් මේ නවකතාවක් ලියවිලා තියෙන නිසා අපිට අද කතා කරන්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. අපි මුලින්ම කතා කරමු අර මාධ්‍ය ජීවිතය ගැන. ඔව්. ඒ කාලේ ඇත්තටම ඉතාම සතුටුදායක කාලයක්. අවුරුදු 6ක් විතර මම මාධ්‍ය විවිධ මාධ්‍ය ආයතනවල වැඩ කරා. මුලින්ම 1996 කොළඹ විශ්වවිද්‍යාලයේ නීති පීඨයෙන් නීති උපාධි ලබා ගත්තට පස්සේ පත්තරයක තිබිච්ච දැන්වීමක් දැකලා ලක්හඬ කියන අලුත් ගුවන් විදුලිය පටන් ගන්න වෙලාවේ කලාකටයුතු වලට තිබිච්ච ආසාව සහ ඒ වෙනකොටත් මම දිවයින පුවත්පතේ විශේෂාංග රචකයෙක් විදිහට හිටියා. ෆ්‍රී ලාන්සර් කියන්නේ නිදහස් මාධ්‍යවේදියෙක් විදිහට වැඩ කරා කැම්පස් එකේ ඉන්න කාලේ. ඒ නිසා මේ විද්‍යුත් මාධ්‍යයට සම්බන්ධ වෙන තිබිච්ච ආසාව නිසා ඇප්ලිකේෂන් එකක් දැම්මා. දැම්මහම 1000 ගාණක් ඇප්ලිකේෂන් ඇවිල්ලා තිබුණා. අපිව මුලින්ම ඉන්ටර්විව් කරේ මට මතකයි මේ මහවැලි ජන ඒ කියන්නේ මේ ගුවන් විදුලි සේවාවේ. එතන තමයි ගුවන් විදුලි ක්ෂේත්‍රයේ දැවැන්තිව හිටිය අපි ඉන්ටර්විව් කරන්න. නිව්ටන් ගුණරත්න මහතා, අශෝක තිලකරත්න මහතා, එතකොට චන්දන තිලකරත්න මහතා, ස්වර්ණ ගුණවර්ධන මහතා. කොහොම හරි අවසාන 105 දිනාටත් තීරුණා. 105 දිනාට තීරලා ඊට පස්සේ අන්තිම 36 දිනාටත් තීරුණා. ඒ අය අතරේ තමයි මම, මොහන් රාජ් මඩවල, සුරංග සේනානායක, සචිත්‍ර සිල්වා වගේ ලක්හඬ ගුවන් විදුලියට අලුත්ම පිරිසක් එකතු වුණා. ඉතින් ඊට පස්සේ ඒකේ මම වැඩසටහන් කීපයක් කළා. ටෙලිසිනමා කතිකාව කියන වැඩසටහන. එතකොට තුලාවේ භූමිකාව කියලා නීතිය සම්බන්ධයෙන් මහජනතාවගේ ප්‍රශ්නවලට පිළිතුරු දෙන වැඩසටහනක්. ඊට අමතරව ප්‍රවෘත්ති ප්‍රකාශකෙක් විදිහට කටයුතු කළා. ඊට පස්සේ මට මේ ආරාධනයක් ලැබුණා හිරු ගුවන් විදුලිය පටන් ගන්න වෙලාවේ. හිරු FM එකේ ආරම්භක සාමාජිකෙක් විදිහට විධායක වැඩසටහන් නිෂ්පාදකෙක් විදිහට සම්බන්ධ වෙන්න. තමාලි පීරිස් තමයි ආරාධනාව කළේ. ඇයත් සිරස ආයතනයේ ඉඳලා ඉවත් වෙලාවිල්ලා තමයි මේකෙදි මේ අලුතෙන් පටන් ගත්තේ. ඒකෙදි මම කතා පෙට්ටිය කියන වැඩසටහන කළා. ඒ කාල සීමාවේ හුඟක් ජනප්‍රිය වෙච්ච වැඩසටහනක්. වසන්ති මේ කරනවා වගේම වැඩක් අපි හෙදි කළේ. සිනමාපට, නවකතා, කෙටි කතා අලුතෙන් එනකොට ඒවේ වොයිස් කට්ස් එහෙම අරගෙන ඊට පස්සේ නාට්‍යමය විදිහට අපේ ශිල්පීන් ලව්වා ඒවා දෙබස්කවල සමහර පොත්වල තියෙන වැදගත්යෙන් ඒ කතුවරයා හෝ නිර්මාතෘවරයාව මැදිරියට කැඳවලා කතා බහ කරා. ඉතාම ජනප්‍රිය වුණා ඒ වැඩසටහන. කිඳුරු කොදෙව කියලා තව වැඩසටහනක් කළා. ඒ ඇරුණාම අර මේ හිරු ගුවන් විදුලි ප්‍රවෘත්ති ප්‍රකාශකෙක් හැටියටත් කටයුතු කළා. එහි ඊට පස්සේ මම සම්බන්ධ වුණේ සිරස TV ආයතනයේ ප්‍රවෘත්ති නිෂ්පාදකවරයෙක් විදිහට සහ ප්‍රවෘත්ති සංස්කාරකවරයෙක් විදිහට. ඒ ඉන්න අතරතුරේ තමයි, එහේ වැඩ කරන අතරතුරේ තමයි මම දිවුරුම් දුන්නේ 2002 වසරේ නීතිඥවරයෙක් විදිහට. ඊට පස්සේ මම මේ වෘත්තියෙන් ඉවත් වෙලා මම පූර්ණකාලීන නීති වෘත්තියට ආවා. නමුත් සාහිත්‍යයේ තියෙන ඇල්ම නැවතුනේ නැහැ. අලුතෙන් චිත්‍රපටියක් අහම, නාට්‍යයක් අහම අනිවාර්යෙන් ඒක බලනවා. ඊළඟට ලියනවා. අවුරුදු 5ක් 6ක් තිස්සේ එක දිගට
ලියපු නවකතාවක් තමයි ඔය තනියාමේ කියලා මේ අලුතින් දොරට වෙදී. ඊට කලින් අවසානයේට මං කළේ කුරුපරපුර කියන නවකතාව, ඒකත් ස්වතන්ත්‍ර නවකතාවක්. ඒ කුරුපරපුර මේ නවකතාවට පස්සේ අවුරුදු 15කට පස්සේ තමයි මේ තනියාමේ කෘතිය දොරට වෙදී පසුගිය 7 වෙනිදා දෑවංශ ජයකුටි සහ සමාගමේ. හොඳයි. අපි තනියාමේ කතා කරන්න කලින්, ඒ පිළිබඳව කතා කරන්න කලින් මේ මං කැමති මේ කාලීන කෝසල සිහිනයක් කියන කෘතිය පිළිබඳව සහ මේ කදෝ පැණිවත මේ කෘතීන් දෙක පිළිබඳව කතා කරන්න. ඔව්. කාලීන කෝසල සිහිනයක් තමයි මේ වසන්ති මම මුලින්ම ලියපු කෙටි කතා සංග්‍රහය. 1995 ගුණසේන ප්‍රකාශනයක් ඉදිරියට තමයි, MD ගුණසේන සහ සමාගමේ ප්‍රකාශනයක් ඉදිරියට තමයි ඒක දොරට වෙදී. මම විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ, මම 3 වෙනි වසරේ ඉන්න කාලේ තමයි කෙටි කතා සංග්‍රහය නිකුත් වුණේ. ඒකේ අන්තර්ගත කෙටි කතා 7න් 5කටම ඒවකට තිබිච්ච විවිධ සම්මාන උළෙලවලදී සම්මාන ලැබුණා. ඊට පස්සේ තමයි කදෝ පැණිවත කියන කෙටි කතා සංග්‍රහය, ඒක පුස්තකාල සේවා මණ්ඩලින් අනුමත වෙච්ච, ඒ ආධාර ව්‍යාපෘති යටතේ පළ වෙච්ච කෘතියක්. 1997 අවුරුද්දේ ඉස් ගොඩගේ සහ සමාගම තමයි මේ පොත ප්‍රකාශයට පත් කළේ. ඒකේ හුඟක් තියෙනවා මේ පරිකල්පනාත්මක ප්‍රබන්ධ කතා රීතියෙන් ලියවෙච්ච, ඒ කියන්නේ ෆැන්ටසි ක්‍රියලිසම් කියලා කියන්නේ. ඒ කාලේ ඒවා එච්චර ජනප්‍රිය නැහැ. දැන් තමයි මේ ෆැන්ටසි පැත්ත හුඟක් ජනප්‍රිය වෙගෙන ඉන්නේ. ඒ රීතියෙන් ලියවෙච්ච කෙටි කතා 7ක් මේ කදෝ පැණිවත කෘතිය අන්තර්ගතයි. දැන් මේ ඒ දෙකම මුද්‍රණයෙන් ඉවත් වෙලා තියෙන්නේ. මම බලාපොරොත්තු වෙනවා ඊළඟ අවුරුද්දේදී ඒව නැවත මුද්‍රණය කරන්න. හොඳයි. ඇතර ඔබ පරිවර්තන කෘතීන් දෙකකුත් නිර්මාණය කරන, අපි ඒ ගැනත් එකක් කතා කරමු. මේ නිහඬියාවේ ගීතය. ඔව්. නිහඬියාවේ ගීතය 2002 වසරේදී මම පරිවර්තනය කළේ සැන්ඩ්‍රා බ්‍රවුන් කියන ඇමරිකානු ලේඛිකාවගේ කෘතියක් සිංහලට පරිවර්තනය කළේ, ඉලෙක්වන් සයිලන්ස් කියන කෘතිය. එහි තියෙන්නේ මේ බටහිර ලෝකයේ මිනිස්සු පවුල් සංස්ථාව පිළිබඳව කොච්චර දැන් අවධානය යොමු කරනවාද කියලා. ඉස්සර ඒගොල්ලන්ගේ ජීවිතවල ඒක ඉච්චර වැදගත් දෙයක් වුණේ නැහැ. හරියට ඇඳුමක් මාරු කරනවා වගේ තමන්ගේ සහකාරය මාරු කරේ. නමුත් නිහඬියාවේ ගීතේ කෘතිය තියෙනවා ඒගොල්ලෝ අර මේ අපි ආසියා කරේ තියෙන වගේ මේ බොහොම සංවිධිත පවුල් සංස්ථාවකට එළඹීමේ බැඳීම් වැඩි සංවේදී සම්බන්ධතාවයකට කොහොමද එළඹෙන්නේ කියන එක සම්බන්ධයෙන් නළුවෙකුට ප්‍රේම කරන මේ භාෂා අර සංඥා භාෂාවෙන් කතා කරන ගුරුවරියකගේ චරිතයක් ලෝරි කියලා. ඉතින් ඒක ඒ කාලේ ඒ පොත හුඟක් ජනප්‍රිය වුණා. ඒක වෙනස් අත්දැකීමක් නිසා නිහඬියාවේ ගීතේ කෘතිය ඒක තමයි තේමාව. කළුවර තොටුපළ අපි මේ ගැන චුට්ටක් කතා කරමු. ඔව්. කළුවර තොටුපළ කියන්නේ යූජී නිසි කියන ඇමරිකානු ලේඛකයාගේ සේෆ් හාබර් කියන නවකතාවේ පරිවර්තනයක්. ඒක පරිවර්තනයකටත් වඩා අනුවර්තනයක් විදිහට මම හඳුන්වන්න කැමතියි. ඒ පොතේ තියෙන්නේ මේ පාතාල ලෝකයට මිනිස්සු පෙළඹෙන්නේ කොහොමද. පුංචි කාලේදී ඒකේ පීට් පපා කියලා චරිතයක් තියෙනවා. ටොමි ටොරෙල්ලි කියන පොඩි ළමයා අර චිකාගෝ වල මේ බවුල් දොරවල් වලින් ඇතුල් වෙන අර කවුබෝයිස්ලව දකිනකොට එයාට ඇතිවෙන ආසාව. මොකද එයාට ඒක හේතු වෙන්නේ එයා මේ තමන්ගේ බාප්පගෙන් හරියට හිරිහැර විඳිනවා. අම්මා කරගත්තු දෙවෙනි විවාහය නිසා ඒකෙදි එයා පීඩාවටපත් වෙනවා. ඒ නිසා එයා හොයනවා සහනයක් අර පීට් පපාගෙන්. ඔහු උපක්‍රමශීලීව ඔහුගේ අර පාතාල ලෝකයට ඔහුවත් ඇදගන්නවා. ඒ කතන්දරේ ඒ වකවානුවේ අර ලංකාවේ සමහර අත්දැකීම් වලට සමාන නිසා තමයි මම මේ පොත තෝරගත්තේ. 2002 වසරේ මේ ඒක ප්‍රකාශයට පත් වුණේ. හොඳයි. තවත් අපිට කෘතීන් කීපයක් තියෙනවා, මේ කුරුපරපුර සහ එක්කම සිහින දුර්ගය. ඒ කෘතීන් දෙක පිළිබඳවත් කතා කරන්න ඕනේ. ඒ වගේම පසුගියදා මේ තනියාමේ කියන කෘතිය නවකතාව දොරට වැඩියා ජනගත කළා. අපි ඒ ගැනත් කතා කරන්න ඕනේ. කෙටි විරාමයක් ගමු අපි. හොඳයි. විරාමයෙන් පසුව නැවතත් කතා කරන පොත් සමගයි අපි කතා කරන්නේ. නීතිඥ කපිල ගාමිණී ජයසිංහ මහතාගේ නිර්මාණ පිළිබඳවයි කතා කරමින් අපි සිටියේ. සිහින දුර්ගයේ මම කැමති මේ කෘතිය පිළිබඳවත් ඔබෙන් අදහසක් දැනගන්න. ඔව්. සිහින දුර්ගයේ කෘතිය 2000 වසරේදී මල්පීලි ප්‍රකාශනයක් විදිහට දොරට වැඩි. එහි මාතෘකාව වෙන්නේ මේ ක්‍රිකට් ඔට්ටු තැබීම් පිළිබඳව. ඒ කාලේ ලොකු හාහුවක් තිබුණා සමාජයේ. ඒක මම පරිකල්පනාත්මක ප්‍රබන්ධ කතා රීතියට දාලා
අනාගතයේද මෙහෙම ගියොත් කොහොම වෙයිද? ලෝක කුසලාන අවසාන තරගයට සහභාගි වෙන කණ්ඩායමක්කට ඔෆර් එකක් එනවා අවසාන තරගයේ පරදින්න. නමුත් ඒක නායකයෙකුට කැමති වෙන්නේ නැහැ. ඔවුන් යන ප්ලේන් එක කඩාගෙන වැටෙනවා හදිසි පිපිරීමකට ලක් වෙලා. ජීවිතේ බේරෙන්නේ නායකයාගේ විතරයි. ඔහුටත් කිසි දෙයක් මතක නැහැ. එතනින් එහාට ඒ හරහා තමයි මේ කතාව ගලාගෙන යන්නේ. ඒ ඔට්ටු තැබූ පුද්ගලයන් සම්බන්ධව ඒගොල්ලන්ගේ මේ ක්‍රූර ව්‍යායාමය පිළිබඳව අනාවරණය කරන රහස් පරීක්ෂක ශෛලියෙන් ලියවිච්ච ප්‍රබන්ධ කතාවක් සිහින දුර්ගය කියලා කියන්නේ. ඒ අතරතුරේ ලියන ඊට පසුව කුරු පරපුර මම කැමතියි මේ කෘතිය පිළිබඳවත් කතා කරන්න. ඔව් කුරු පරපුර කියන නවකතාව 1999 දී රචනා වුණේ දයවංශ ජයකුටිසහ සමාගමෙන් තමයි පොතත් ප්‍රකාශනයට පත් වුණේ. දැන් එහි දෙවැනි මුද්‍රණයේ එළි දැකලා තියෙනවා අවුරුදු 14කට පස්සේ 15කට පස්සේ. එහි වස්තු විශේෂ වෙලා තියෙන්නේ තුන්වෙනි ලෝකයේ රටවල් වලට බටහිර රටවල තියෙන බලපෑම සම්බන්ධයෙන්, විද්‍යාත්මක පැත්තෙන්, පර්යේෂණ පැත්තෙන්. ඒකෙදි මම ගත්ත වෙස්ටර්න් ලන්තේ කියලා කල්පිත රාජ්‍යයක්. ඒ රාජ්‍ය කොයි විදිහටද තුන්වෙනි ලෝක රටවල් වලට බලපාන්නේ? විවිධ රටවලින් පර්යේෂණාගාර මීයෝ විදිහට මිනිස්සුම ගෙනහැල්ලා එන්නතක් නිෂ්පාදනය කරන්න හදනවා ඉදිරියේදීන මේ ඉඩම් ප්‍රශ්නයට විසඳුමක් විදිහට. තව අවුරුදු 200කින් එහා කොහොමද තත්ත්වය කියන එක ඒකේ සාකච්ඡා කරන්නේ. ඒතර ඉඩම්වල මිනිස්සු මේ ඉඩම් වැඩි වෙන්නේ නැහැ නේ, මිනිස්සුන්ගේ ජනගහනය වැඩි වුණාට. එතකොට ඒගොල්ලෝ නිර්මාණය කරන්න හදනවා එන්නතක් ශාකවල ජාන, ඒ කියන්නේ බොන්සායි කරන සිස්ටම් එකක් තියෙන ක්‍රමයක්. ඒ විදිහට මිනිසුන්වත් කුරු කරන්න. හැබැයි තුන්වෙනි ලෝක රටවල මිනිසුන් විතරයි. බටහිර ලෝක රටවල නෙමෙයි, ඒගොල්ලෝ පර්යේෂණයක් විදිහට කරනවා. ඒ ධනවාදී රටවල් නෙමෙයි. ධනවාදී රටවල් නෙවෙයි, අර තුන්වෙනි ලෝකයේ ඉන්න. පැහැදිලි. බටහිර ධනවාදී රටවල් නෙමෙයි, තුන්වෙනි ලෝකයේ දියුණු වෙමින් පවතින රටවල් වලට මේ පර්යේෂණයක් විදිහට පාවිච්චි කරන්න හදනවා. ඒ ස්වභාව ධර්මයේ එරෙහිව යන මේ පර්යේෂණය සහ ස්වභාව ධර්මය අතර ඝට්ටනය තමයි කුරු පරපුරේ විග්‍රහ වෙන්නේ. ඒකත් අර පරිකල්පනාත්මක රීතියෙන් ලියවිච්ච නවකතාවක්. හොඳයි. ඊට වසර 15කට පසුව තමයි මේ තනියාමය ලියන්නේ. මම කැමතියි ඒ ගැන දැනගන්න. ඔව් පැහැදිලිවම ඒ අනික් පොත් සියල්ලටම වඩා වෙනස් කෘතියක් මේ තනියාමය කියන්නේ. මම වේදිකා නාට්‍ය කලාවේ නියැලී හිටියා 1990 ඉඳලා. බඳුළු ඉතානගේ ශූරින්ගේ හිරුදහස නාට්‍යයේ මම ප්‍රධාන චරිත රඟපෑවා යශෝදා විමල ධර්ම සමග ඒ වකවානුවේ. ඊට පස්සේ මම නිර්මාණය කරපු පිළිරූ කියන වේදිකා නාට්‍ය 1990 යෞවන සම්මාන උළෙලේ අවසාන වටේට තීරණ සම්මාන හතරක් හම්බුණා. ඊට පස්සේ ගිම්හානිය කියන කෘතියත් ඒ විදිහටම. ඊ නාට්‍ය කලාවේ නියැලෙන සමයේ මට හම්බුච්ච මිතුරන්ගේ අත්දැකීම්. ඒ කාලේ වේදිකා නාට්‍ය කලාවේ නිරත වෙලා ඉන්න කෙනෙකුට වෘත්තීය පසුබිමක් තිබුණේ නැහැ. නළුවෙක් කියන්නේ එච්චර සමාජයේ දැන් විවාහ ගනුදෙනුවලදී ප්‍රේම සම්බන්ධතාවලදී එච්චර ලොකු මේ චරිතයක් නෙමෙයි. ඉතින් ඒ වගේ ගමේ හැදිලා වේදිකා නාට්‍ය කලාව හරහා ඉහළට එන්න තනන තරුණී ඔහු මුහුණ දෙන අත්දැකීම්, ඔහුගේ ප්‍රේමයට විවාහයට ඒ සාධක බලපාන හැටි, ඒ ගැන කෙරෙන මේ ස්වභාවික යථාර්ථවාදී රීතියෙන් ලියවිච්ච, ඒ කියන්නේ කතකයාගේ දෘෂ්ටි කෝණයෙන් ලියවිච්ච නවකතාවක් තමයි තනියාමය කියන්නේ. ඒකෙදි ඔහු වේදිකා නාට්‍ය කලාව සහ තමන්ගේ පෞද්ගලික ජීවිතය කොහොමද මේ සමතුලනය කරගන්න යන්නේ. ඔහු කොච්චර ඉහළ තැනකට ආවත් සමහරවිට අධ්‍යාත්මිකව තනි වෙන අවස්ථා තියෙනවා. දැන් අපි ඕනම කෙනෙකුට වෙන්න පුළුවන් ඒ අත්දැකීම. මේ මොනතරම් සමාජයේ ඉහළ තැනකට ආවත් මොනතරම් වෘතීමේ පැත්තෙන් ආවත් අධ්‍යාත්මිකව තනි වෙන අවස්ථා තියෙනවා. අන්නේ තනි වෙන යාමේ පිළිබඳව තමයි ඒ තනි යාමේ කෘතිය කියවෙන්නේ. හොඳයි. වසර 15කට පස්සේ මේ වගේ ආකෘතියක් කොහොමද, මේ වගේ චරිතයක කොහොමද මේ නවකතාවක් ගැන හිතන්න පෙළඹුණේ? දැන් ඔබ වේදිකා නාට්‍යවල හිටපු නිසාද ඒ අත්දැකීම් එක්කද කොහොමද හිතන්නේ? ඔව් පැහැදිලිවම මේක අවුරුදු 5ක් විතර කාලයක් තිස්සේ හෙමින් හෙමින් රචනා වෙච්ච කෘතියක්. මොකද උසාවි වල වැඩ කටයුතුත් එක්ක සති දවස්වල අපිට වැඩි කරන්න බෑ. මොකද නීති පොත් ලියනවා වගේ දැන් මම නීති ග්‍රන්ථ 25ක් මම රචනා කරලා තිනවා සිංහලින්. නමුත් ඒවා තාක්ෂණික දේවල්නේ. නිර්මාණ සාහිත්‍ය කියන එකට විවේක බුද්ධියක් අවශ්‍යයි.
ඉතින් ඒ අවස්ථාවලදී මම කටයුතු කරේ උසාවි නිවාඩු කාලවල හැම මාස 3කටම සැරයක් අපිට දවස් 14ක විතර නිවාඩුවක් හම්බෙනවා. ඒ කාලවකවානුවේ හිමින් හිමින් තමයි මේ තනියා මේ කෘති රචනා කරේ. ඒතර මගේ සමීපතම මිතුරෙකුගේ අත්දැකීමුත් මේකට වස්තු විශේෂ වුණා. ඉතින් ඒ නිසා මේක හුඟක් සජීවී අත්දැකීමක් වෙයි කියලා මම හිතනවා මේ තනියා මේ නවකතාවේ අත්දැකීම අපේ රසිකයින්ට. හොඳයි, ඒ එක්කම මේ තනියා මේ පසුගිය දා ජනගත කළා ඔබටත් පුළුවන් මේ කෘතියේ පිළිබඳව අදහස් විමසා බලන්න කියවලා අපි ආරාධනා කරනවා තනියා මේ කෘතිය පිළිබඳව තියෙන අදහස්. අපිටත් කියන්න මේ වැඩසටහන නැරඹුවට පස්සේ අපිටත් කතා කරලා කියන්න පුළුවන්. ඒකම කපිල මහත්තයාටත් කතා කරලා කියන්න පුළුවන්. හැබැයි ඒ අතරතුරේ අපි බලමු දැන් ඔබේ මේ නීතිවේදී සම්බන්ධයෙන් ලියවුණු පොතපතක් තියෙන අපි අනාගතයේ දවසකදී ඒ වැඩසටහනක් අපි වෙනම මොකද ඒක විෂය පතේට සම්බන්ධ සහ නීති හදාරන සිසුන්ට බොහොම ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් පොතපත. අපි කතා කරන පොත් වැඩසටහනේදී ඉදිරියේදී අපි ඒ කෘතීන් පිළිබඳවත් කතා කරමු. අද සිට අපිට සමගෙන යන කාලය ඇවිල්ලා තියෙන්නේ. අපි කතා කළේ අද දවසේදී නීතිඥ කපිලගාමිණී ජයසිංහ මහත්මයා පසුගියදා ජනගත කළ තනියා මේ කියන කෘතිය සම්බන්ධයෙන් සහ ඔහුගේ සෙසු නිර්මාණ පිළිබඳ. ඔබට බොහොම ස්තුතියි වටිනා කාලය අපිට මිඩංගු කිරීම සම්බන්ධයෙන්. එහෙමනම් අපි අද දවසට සමගෙන යනවා කතා කරන පොත් වැඩසටහනින් ඔබටත් ඒකම ඔබේ ඉදිරි වැඩ කටයුතු සාර්ථක වෙලා තව තවත් අපිට මෙවැනි වැඩසටහන් ඔස්සේ හෝ සම්බන්ධ වෙන අවස්ථාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් සැමටම සුබ දවසක්.